මොන මගුලක්ද බං මේ? අයියෝ පුදුම වදයන්නේ දෙන්නේ. මේක බලන්න කොට නෑ යකෝ මේ මම නෙමෙයි. ඇයි කසුන් මේක බ්ලර් කරපන් කසුන් මම වෙන කෙනෙක් කසුන්. කසුන් මේක බ්ලර් කරපන් කොහොමද? මේ කරලා දානවා මේ ඉතින්. ආ තව බෑන්ඩ් උත් වෙනවා. වැරදිලා හරි ඉතින් දෙනවා දැන් තොපි ඔක්කොම මේක ඈ බෑන් කරලා දානවා ඔක්කොම. ඒ මං නෙමෙයි. ඒ හුත් කරලා එපා වෙලා තියෙන්නේ බං මට අයියෝ ඔළුව රිදෙනවා බං. අයියෝ කොට is that you? එන්න තොපේ 100. තොපේ 100 කරපු එක තමයි අර ඉන්නේ පිටිපස්ස. Oh, hell no! The Oh my God, bro. Oh, hell no, man. What? ඔළුව රිදෙනවා දැන් නම් ඈ දැන් නම් ඇත්තටම එපා වෙලා තින්නේ. අයියෝ බං මොන කනවතෝ ඒක අයින් කරලා වැඩක් නෑ බං මොන මගුලක්ද මේ හැම එකම දානවා මේකින් ඕක දාගෙන ඉන්න ඕක ගාගෙන ෆ්‍රේම් කරලා බිත්තියේ. So on that note අපි යන් අපේ Reddit එක පැත්ත. ඕකේ. මේ අයියෝ මොන මගුලක්ද ඔයි මේ ඔළුව රිදෙනවා ඈ. ඇත්ත ඔළුව රිදෙනවා. ආ ඒක දාන්න බෑ කොහොමද ඒ කොහරි ඕක පරිවන්දා හුත් දානවා මේක ඇවිල්ලා. ෆොටෝ ටිකට් ගන්න ටිකට් ගන්න ටිකට් ගන්න ටිකට් ගත්තද අහද්දි ඔව් ගත්තා කියලා පර්ස් එකේ තිබ්බ ගොවිසෙත අරන් පෙන්නුවා කොන්දොස්තර. අර මං මට ගොවිසෙත රෝල් කරලා. කොටාගේ ක්‍රිස්මස් ටියුන් ඒ අය කිව්වා කනවතු. ඒක මගෙන් මං දන්න නැටුමක් ඒක. ඒ මම ඉන්නේ. හරිනේ. ඒ මම ඇත්තටම මේ මම ඉන්නේ. නැන්දේ මාමේ ඉන්නේ මම නෙමෙයි. කනවත් ඔබ මේ හරි. මේ මං යනවා බං යන්න. මගුල මේ රෙද්දවල් මට පේන්න බෑ..